ඔයාත් 60,000 බජට් රේන්ජ් එක ඇතුළත ස්පීකර්ස් හොයන කෙනෙක් නම් ඔයාට ගැලපෙන ලයින් අප් එක තමයි Belun.lk එකෙන් අපි ඔයගොල්ලන්ට අද වීඩියෝ එකෙන් ගෙනලා තියෙන්නේ. ඔයාට රූම් එක ඇතුළත නිකන් වයිබ් එකක් කරන්න ඕන නම් P65 speaker එකක ඉඳලා හොඳ පාටි එක්ස්පීරියන්ස් එකක් ගන්න ඕන නම් A90 Ultra එක දක්වා Hopstar එකේ ලයින් අප් එකක් අද වීඩියෝ එක ගෙනලා තිනවා. එක එක ස්පීකර්ස් වල තියෙන ස්පෙෂැලිටිස් මොනවද ඇන්ඩ් ඒ පිළිබඳව වැඩි විස්තර ඉන් ඩීටේල්ලි මේ වීඩියෝ එකෙන් ඔයාලට දැනගන්න පුළුවන්. ඇන්ඩ් මේ ස්පීකර්ස් වල ප්‍රයිසස් ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක ක්ලික් කරලා අපේ වෙබ්සයිට් එකට විසිට් කරලා ඔයාලට දැනගන්න පුළුවන්. එහෙනම් මේ සවුන්ඩ් බීස්ට් ගැන දැන් වීඩියෝ එකෙන් බලමු. ඊට කලින් අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක සෙට් වෙන්න. එතකොට තමයි අපි ගේන interesting gadget reviews and tech videos ඔයාලට Belun.lk video එකෙන් එක්ස්ක්ලූසිව්ලි අරඹන්න පුළුවන් වෙන්නේ. එහෙනම් let's get into the video. Your smart techwear partner. අපි මුලින්ම පටන් ගමු සයිස් එකකින් කම්පැක්ට් හැබැයි හොඳ අවුට්පුට් එකක් තියෙන ස්පීකර් එකකින්. ඒ තමයි Hopstar P65 Club කියන කම්පැක්ට් ස්පීකර් එක. මේක සයිස් එකෙන් කම්පැක්ට් වුණාට 220 watt output එකක් මේකෙන් ලබා ගන්න පුළුවන්. හොඳ පවර්ෆුල් yet හොඳ පෝටබල් ස්පීකර් එකක් ඕනේ කියන අයට මේ ස්පීකර් එක මාරම වටිනවා. මේක මාරම පෝටබල්, ලයිට් වේට් ඇන්ඩ් මේක කැරි කරන්න ස්ට්‍රැප් එකකුත් මේ ස්පීකර් එකේම ඉන්බිල්ඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ මූඩ් එක කිල් කරන්න නැති විදියට මේ ස්පීකර් එකේ 24,000 mAh massive battery එකක් ඉන්ක්ලූඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඔයා කැම්පින් ගිහිල්ලා එහෙම නැත්නම් පූල් එකක් ළඟ පාටි කරනවා නම් වතුර ඉහිරීම් වලටත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ because මේකේ IPX6 water resistant support උත් බලා ගන්න පුළුවන්. ඒ හැරුණම wireless mic support උත් තියෙනවා. මයික් එක බොක්ස් එකේම ඉන්ක්ලූඩ් වෙනවා. TF card support, USB support උත් මේ ස්පීකර් එකේ බලා ගන්න පුළුවන්. So මේ සපෝට්ස් ඔක්කොම තියෙන නිසා ඔයාට මේ ඩිවයිස් එක ඕනෑම ඩිවයිස් එකත් එක්ක කනෙක්ට් කරගන්න පුළුවන්. එහෙනම් ඊළඟ බීස්ට් ගැන කතා කරමු. ඊළඟට අපි කතා කරන්නට යන්නේ නම වගේම ඇත්තටම සුපිරි පාටි වයිබ් එකක් ගන්න පුළුවන් පාටි බොක්ස් 168 ගැන. මේකේ තියෙන 400 watt sound output එක නිසා හොඳ audio quality experience ගන්න පුළුවන් වගේම RGB light එක නිසා ඇස් දෙකටත් මාරම ලස්සන visual experience එකක් ගන්න පුළුවන්. පාටියක් මැදදී මේකේ බැටරි අඩු වෙයි කියලා බය වෙන්න ඕනෙම නැහැ. because මේකේ තියෙන්නේ 30,000 mAh extreme powerful battery එකක්. and ඔයත් කැරෝකි ලවර් කෙනෙක් නම් මේ පාටි බොක්ස් එකට මයික් සපෝට් උත් තියෙනවා and box එක ඇතුලේ මයික්ස් දෙකකුත් අපිට ලැබෙනවා බලා ගන්න පුළුවන්. and මගේ ෆේවරිට්ම ෆීචර් එක තමයි ඔයා පූල් එකක් ළඟ පාටි කරනවා නම් පොඩි පොඩි වතුර බින්දු වැටුණත් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නෑ because මේකේ IPX5 ratings බලා ගන්න පුළුවන්. පාටි ලවර්ස්ලා අනිවාර්යයෙන්ම චෙක් කරන්න ඕන මොඩල් එකක් තමයි මේක. එහෙනම් ඊළඟ ස්පීකර් මොනවද කියලා බලමු. දැන් මං කතා කරන්න යන්නේ මගේ ෆේවරිට්ම ස්පීකර් ගැන. ඒ තමයි Hopstar A85 කියන ස්පීකර් එක. මේකේ 400 watt output එකක් බලා ගන්න පුළුවන්. and හැම ස්පීකර් එකම එන වගේ wireless mic support තියෙනවා, aux cable support තියෙනවා, Bluetooth support තියෙනවා and IPX6 water resistant feature එකත් බලා ගන්න පුළුවන්. and ඔයාට මේක කැරි කරන්න ඕන නම් ඒකට අදාළ ස්ට්‍රැප් එකකුත් ඉන්ක්ලූඩ් වෙනවා. මේක මගේ ෆේවරිට් වෙන හේතුව තමයි මේකේ 400 watt RMS true output එකක් බලා ගන්න පුළුවන්. and 30,000 mAh battery එකක් මේකේ ඉන්ක්ලූඩ් වෙනවා. and මේකේ තියෙන ඩිසයින් එකත් මගේ ෆේවරිට්ම ඩිසයින් එකක්. ඔයා කැම්පින් හයිකින් වගේ යන කෙනෙක් නම් ඔයාට මේක සූටබල්ම ස්පීකර් එකක්. එහෙනම් ඊළඟ ස්පීකර් මොනවද කියලා බලන කලින් මතක ඇතුව අපේ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක සෙට් වෙන තවත් ක්‍රේසි ගැජට්ස් and crazy videos ගොඩක් ලයින් අප් එකේ බලා ගන්න පුළුවන්. එහෙනම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. හරි. දැන් අපි කතා කරන්න යන්නේ මේ ලයින් අප් එකේ තියෙන බීස්ට්ලා ගැන. Let's start with Party Box Ultra. මේ Party Box Ultra එකට ලස්සන ෆියුචරිස්ටික් ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. and හැම ස්පීකර් ඉන්ක්ලූඩ් වෙනවා වගේ RGB light එකනුත් මේක ඉන්ක්ලූඩ් වෙනවා. මේකේ ස්පෙෂැලිටි එක තමයි මේකේ AI support තියෙනවා. AI support එක යූස් කරගෙන ඔයාට මේ ස්පීකර් එකත් එක්ක එන මයික්ස්ම යූස් කරලා වීඩියෝ එකේ සෝං එකේ මියුසික් එක විතරක් ප්ලේ වෙන්න දාලා වෝකල්ස් රිමූව් කරලා ඔයාට කැරෝකේ කරන්න පුළුවන්. මේ එක සිංගල් බටන් එකකින්. ඒ හැරුණම මේ ස්පීකර් එකට ගිටාර් එක කනෙක්ට් කරලා ගිටාර් එක උනත් ප්ලේ කරන්න පුළුවන්. ක්‍රේසිම පාර්ට් එක මේ ස්පීකර් එකේ 36,000 මිලි ඇම්ප් අවර් බැටරියක් අඩංගු වෙනවා. ඒ කියන්නේ ඔයාට ඔල්මොස්ට් දවසක් වුණත් යූස් කරන්න පුළුවන්. and මේකේ 550 watt output එකත් බලා ගන්න පුළුවන්. As always speaker එක ගෙනියන්න අවශ්‍ය straps include වෙනවා. and මේ ස්පීකර් එකත් IPX5 support එකත් එක්ක එන ස්පීකර් එකක්. ඒ කියන්නේ ඔයා මේ ස්පීකර් එක පූල් පාටි එකට වුණත් කිසි ප්‍රශ්නයක් නැතුව අරගෙන යන්න පුළුවන්. එහෙනම් ඊළඟ බීස්ට් එක අපි බලමු. ඊට කලින් මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක සෙට් වෙන්න. හරි, දැන් අපි කතා කරන්න යන්නේ Hopstar. A80 Ultra කියන Beast ගැන. මේකේ 650 watt output එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ලොකු කාමරයක එහෙම නැත්නම් ලොකු පාටි එකකට වුණත් මේ ස්පීකර් එක ගැන යූස් කරන්න පුළුවන්. And මේ ස්පීකර් එකේ ගිටාර් සපෝට් බලා ගන්න පුළුවන්. ඔයාලට ගිටාර් එක ප්ලග් කරලා වුණත් ඔයාගේ මියුසික් ප්‍රැක්ටිස් කරගන්න පුළුවන්. And මේ ස්පීකර් එක්කම ෆ්‍රී මයික්ස් දෙකක් හම්බ වෙනවා. ඒ මයික්ස් උත් ඔයාලට වයර්ලස්ලි කනෙක්ට් කරලා කැරෝකි වගේ දේවලුත් කරන්න පුළුවන්. මේ ස්පීකර් එකේ මගේ ෆේවරිට් පාර්ට් එක තමයි මේකට තියෙන ලස්සන ස්ලීක් ඩිසයින් එක. හරිම ප්‍රීමියම් ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. And හොඳ මැටීරියල්ස් වලින් තමයි මැනුෆැක්චර් කරලා තියෙන්නේ. තවත් ක්‍රේසි පාර්ට් එකක් කියන්නද? මේ ස්පීකර් එකේ තියෙන්නේ 40,000 milliampere hour battery එකක්. ක්‍රේසි රයිට්? ඒ කියන්නේ ඔයාලට සිංගල් චාර්ජර් එකකින් ඔයා යූස් කරනවා නම් almost over a day ඔයාට මේ ස්පීකර් එක යූස් කරන්න පුළුවන්. So මේක තමයි one of the craziest beast speaker I have seen in a budget. But දැන් බලන්න යන්නේ මෙයාටත් වඩා ලොකු කෙනෙක් ගැන. එහෙනම් let's move on to the next one. හරි. දැන් අපි කතා කරන්න යන්නේ මේ line up එකේ තියෙන beast ගැන. ඒ තමයි Hopstar A90 Ultra කියන speaker ගැන. මේ speaker එකේ first thing එක තමයි 700 watt RMS true sound output එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. And මේ speaker එකෙත් RGB support තියෙනවා and AI support උත් තියෙනවා. Already mention කරා වගේ ඔයා කැරෝකේ එහෙම කරනවා නම් ඒ එක බටන් එක ක්ලික් කරලා වෝකල්ස් එහෙම රිමූව් කරලා මේගොල්ලන් ලබා දෙන ෆ්‍රී මයික් එකම යූස් කරලා ඔයාට කැරෝකේ කරලා හොඳ එන්ජොයිමන්ට් එකක් ලබා ගන්න පුළුවන්. ඒ හැරුණම මේ ස්පීකර් එකේ Bluetooth 5.4 කියන ලේටස්ට් වර්ෂන් එකේ Bluetooth එක අඩංගු වෙන්නේ. ඒ නිසා කිසිම lag and delay එකක් නැතුව ඔයාට මියුසික් එන්ජොයි කරන්න පුළුවන්. And මුළු දවස පුරාම එන්ජොයි කරන්න පුළුවන් විදිහේ 36,000 milliampere hour battery එකක් තමයි මේකේ අඩංගු වෙන්නේ. ඔයා ආයෙත් පූල් එක ළඟ ගිහිල්ලා පාටි කරනවා නම් again no need to worry because මේකේ splash proof ඒ කියන්නේ water resistant තියෙනවා, IPX6 rating එකක් තියෙන. So මේ තමයි මේ ලයින් අප් එකේ තියෙන බීස්ට්. ඔයාට P65 club එකේ ඉඳලා Hopstar A90 Ultra එක දක්වා මොන ස්පීකර් එක මිලදී ගන්න ඕන වුණත් බජට් එකක් ඇතුළත ඇෆෝඩබල් ප්‍රයිස් එකට හොඳ වොරන්ටි එකත් එක්ක ඔයාට balloon.lk එකෙන් මිලදී ගන්න පුළුවන්. And ඔයාට ඩිස්කවුන්ට්ස් and ඒ හා සම්බන්ධ ඔෆර්ස් ගැන දැනගන්න ඕන නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන අපේ වෙබ්සයිට් එකට විසිට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ස්ක්‍රීන් එකේ පේන කන්ටැක්ට් නම්බර්ස් කන්ටැක්ට් කරලා ඔයාට වැඩි විස්තර ලබා ගන්න පුළුවන්. එහෙනම් තවත් ඉන්ට්‍රෙස්ටිං ගැජට් රිවිව් එකකින් එහෙම නැත්නම් ඉන්ට්‍රෙස්ටිං ඉන්ෆර්මේෂනල් ටෙක් වීඩියෝ එකකින් හමු වෙනකන් ටටා බයි, see you..